వెల్కమ్ కిలా పిలిగన్నో ఎవ్రీథింగ్ ఎల్కే యూట్యూబ్ ఛానల్ కదా ఐ థింక్ మేము వీడియోకి పటాంగా కలిగి మా పొడి దానో ఏ మే వీడియోకి అమ్ము దేపేనో ఐ థింక్ ఇక మటా హితాగా మే వీడియోకి మే ముఖాద్ది గీ హరియటం ఎత్త వచ్చిన ఎత్తము గీవన మన ఇక తనీయమతమే గీ ఐ థింక్ ఇక హరియటం మొయ్యగా సుతుబాటు దుమాక్ పగే ఏ ఛాయా గీ మా ఇక పాట కెమెరా బాగా కొనుకుంటా ఐ థింక్ ఎవరంట మే వీడియోకి ముల తీవన తగిలితే ఐ థింక్ వీడియోకి సంపూర్ణ వీడియోకి మనం తీయను ఐ థింక్ హిమింగ్ స్కిప్ కరెంట్ ఫుల్ వీడియోకి బలన్న ఇతడు ఎవరంట తీరే మీకు ఎత్తనెత్తే ఐ థింక్ వాళ్ళని కీనోనా మే వీడియోకి నైట్ ఎగేన్ రే వీడియోకి ఓనే గీలా ఐ థింక్ అనివార్యం లైక్ పుందా కావద్దు మే వీడియోకి అనివార్యం మమ్మ రేట్ గీలా మీద ఎక్స్పెరిమెంట్ ఎక్కాను ఐ థింక్ దవల్ట విలావట అపీ బాయిన తునాట సమాధేవ తీన సమాధేవ ఇంకొక బాయన రేట గీయాన మొక్కరిద్యా కపిట బలాగా బులం రేట అనివార్యం గీయాన హరియటము ఇది మమ్మ కీరవాగే ఇది ఇతను మమ్మ ఎక్స్పెరిమెంట్ యాక్తమై కరాన్ని అని ఇది మీ వీడియోకి ఎక్స్పెరిమెంట్ యాక్నే నికా సంపూర్ణ హోటల్ లేక ఇంకేం పిండనో మీ తిన తంటిగా ఇది వాళ్ళంటే ఒక మీ వీడియోకి బాగా బులం ఇది ఈట కలిగి మా దగ్గర దక్కను అపే అలుత్ యూట్యూబ్ ఛానల్ సబ్స్క్రైబ్ కరాన్ని ఇది ఓనంగే ధను వరదనే సందా లంకావే సహ లోకే వైన హేమదయాకమ ఒకటో కొమ్మ బలాగన బలం ఇది అల్లుస్ ఛానల్ లేక ఇది సెంగవును ధను మిగతా మా యూట్యూబ్ ఛానల్ ఇది మట ఆదరీకరణ కట్టి మట కమెంట్ కన్నా మాకు లైక్ కన్నా ఒక ఇన్నో మాకు మీ ఛానల్ ఇది సెంగవును ధనం యూట్యూబ్ ఛానల్ అనివార్యం సబ్స్క్రైబ్ కరన్న సబ్స్క్రైబ్ కరలే అనివార్యం కమెంట్ ఇద్దాం కొంత వీడియో గీలా ఇది మమ్మల్ని లంగది ఇసిరాడ కరాన్ని ఎన్నో అలుతలు కంటెంట్ ఇది మీకు అత్తకం ఎక్కరంగా ఒకలాంటి ఉద్దవ బలాపడుతున్నాం ఏదో అప్పుడు వీడియో కూడా అనివార్యం సెగ ఉండదు యూట్యూబ్ ఛానల్ కదా సబ్స్క్రైబ్ కరణ అవుతాగరండి బా మేకత్ సబ్స్క్రైబ్ కరణ అవుతాగరండి బా ఏదో అప్పుడు వీడియో కూడా బలలో కొమే వీడియో కానీ కమెంట్ చేద్దాం తమ్ముతాగరండి బా యా వీడియో కూడా వెల్కమ్ బ్యాక్ ఐ థింక్ వన్ ఎవ్రీథింగ్ ఎల్కే యూట్యూబ్ ఛానల్ కదా మమ్మల్ని సాధారణ పీలుగాను ఇది లంకావే అల్పం గోస్ వీడియోస్ ఎక్స్పెరిమెంట్ గేమ్ మమ్మల్ని ఆదరణ యూట్యూబ్ ఛానల్ కదా ఎవ్రీథింగ్ ఎల్కే యూట్యూబ్ ఛానల్ కూడా మమ్మల్ని అదర్ మే వీడియో కూడా మమ్మల్ని సాధారణ పీలుగాను ఇది వన్ రే వీడియో కూడా కలిగి మా మెత్తన సుపిరి ప్లేస్ చేయకని సార్ దవాళ్ళ వరకు కావా మీకు ఇద్దరు ఎత్తర మీ గుడాక్ దేవాళ్ళు వినవగలిగినవా ఇది మంచి ఇలా పదిహేను కారణాలు మీకు ఇద్దరుగానే ఇది మీకు సునామీ పత్తి మీ ఎత్తర మీకు ఇద్దరాకనే మీ హోటల్ ఆకలిగోదు సారీ ఇది మీ హోటల్లో హోటల్ జంగతాలు దీన్ని సునామి పస్తిందా మీకు బాధ్యత కన్నా సునామికి ఎవం పస్తి ఇది మీ గతలో గుడ్డ కథ అధీనం మీ అది మీ సురేట అని ఇక జోకింగ్ ఇక వ్యాయామ కన్నా కూడా రే హయా హయా మార్పు అయినా కూడా మినిసు మినిసుంట గల్గహన కౌద్దన్నే ఇది మినిసుంట గల్గహనం అగినో ఏకైక మీ ఛాయా పోయినో ఏకైక అండన సర్ద అహనో అగీల మీ గతలు మినిసు ఇంకా కథ కథ అయినవా ఇది ఏ నిసాము మీ గెజరట అపి ఎన్న అద్ ఇది ఒన్న మే గెదరట మమ తనీమే అన్న తీరినాయి కదా ఇది మే గెదర ఎత్తులతో ఎన్నోని మిత్రం ఎన్నది బా ఎత్తులని బాగా తీరా ఇది ఎత్తుంత మా ఎన్నోని ఇది మా ఇట కలిగి మిత్ర దావాళ్ళ అరువుకి వెళ్ళా మీ తనగిన ఒక్క మా వీడియో పెండన్నా రేక అనివారం లాగది మీద దాను అప్పైనా ఎత్తులుటేము మీ గెదర మీ హోటల్ ఎత్తులుటే హోటల్ లేక దక్కీల మా హరి దాన్ని ఒక అక్కడ కానీ హోటల్ లేకీల మమ్మల్ని హరిట దాన్ని ఒక ఎత్తుల మిగిలిన బలం ఒక మీ ఎత్తులు తీరిన గీల మినిస్తూ కథ అయిన ఎత్తది బుర్ర తీరా ఎక్స్పెరిమెంట్ ఎక్కడని అన్న మీ అత్తులు మీకు గిద్దరు అతులతో అన్నదాన్ని మీ అత్తులు ఎక్కువ పెన్నన్న ఇట్లా రాయకేది అనివార్యం సూపర్ మస్ సూపర్ ఎక్స్పెరిమెంట్ మూలంగా వెండి మేమగేనో నా పే అతులుటే ఇది కియన్నోనే అతను తీ బైక్ బైక్కి హెల్మెట్ లేదు మా ఏదైనా బీమా తీలే తీరా అని అతను కావడం సమయం మమ్మీ వీడియో కలిసి మిగతా అన్నో మిగతా పార్ మిగతా దాకా ఇచ్చి దగ్గర బాగా ఇచ్చిన తన ఇక్కడ ఒక్క కెలా విడదీన మీకు ఇట్లా కౌరు ఇన్ని వద్దాన్ని
තියෙන ඇතුළට. ඉතින් ඔන්න ගයිස් මෙතන යන්න අමාරුයි මම අතන තමයි පෙන්නුවේ. ඉතින් මේ පාර මෙතන පාරක් තියෙනවා ඇතුළට යන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මෙතනින් අපි ඇතුළට යන් මම ඇතුළට යන යමුකුත් පෙන්නන්න ඕනේ නැති වෙයි. මෙතනින් තමයි ඇතුළට යන්න තියෙන්නේ. එහෙනම් අපි ඇතුළට ගිහිල්ලා මේ වීඩියෝ එක මම පෙන්නන්න ඔක්කොම හැම දෙයක්ම ඇතුළට ගිහිල්ලා එහෙනම් ඇතුළෙන් අපි හම්බුමු. මේක තමයි ස්පේස් එක. ඉතින් මෙතනින් තමයි ඇතුළ මේක තමයි එන්ට්‍රන්ස් එක. ඉතින් මෙතනින් අපි ඇතුළට යන්න ඕන. තට්ටු දෙකක් තුනක් වගේ මේ ප්ලේස් එක තියෙනවා. ඉතින් මේ හරියින් තමයි යන්න තියෙන්නේ. මේක ඇතුළට ගිහලා එන්න පුළුවන් වෙයිද නැහැ පොඩිපොත්. මේක බලනකොටත් පොඩි බයක් දැනෙනවා. ඉතින් ඒ වුණාට ඕගොල්ලන් වෙනුවෙන් තනියම ඇවිල්ලා මේ වගේ වීඩියෝස් කරන්නේ. ඉතින් මම මතක් කරනවා අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ විදිය රිස්ක් එකක් කරන් ඕගොල්ලන් වෙනුවෙන් වීඩියෝස් ගේනවා. ඉතින් බලන කට්ටිය ආදරෙන් බලනවා. ඒ වගේම comment එකක් දාන්න අමතක කරන්න නැහැ කියලා මම දන්නවා. එහෙනම් අපි මේක ඇතුළට යමු. මේක ඇතුළට අපි යමු. අමුතුම දෙයක් කොපේනවා අතර. ඉතින් අපි මේක ඇතුළට ගිහලා වැඩි විස්තර අපි කරමු. කිසිම experiment එකක් නැහැ. නිකන් මේ ගැදර පොඩ්ඩක් මම පෙන්වන්නම්. බවුල් ලුක් කෑ ගන්නවා ඇතුළේ. ඉතින් රැයට මම අනිවාර්යෙන් මේක ඇතුළේ වීඩියෝ එකක් කරනවා. එහෙනම් අපි මේක ඇතුළට යමු අපි. සද්දේ හැනවා ඇති බවුල් ලුක් කෑ ගන්න සද්දේ. ඉතින් ඔන්න යාළුනේ දැන් අපි ඇතුළට යනවා. කියන්න ඕන මෙතන මොනවක් හරි දැක්කනම් අපිට හිතා ගන්න බැරි වෙයි. මේ ඇතුළේ ප්ලේස් එක තනිකර මේක පාරක් තියෙන මේ පැත්තේ මම ආපු පාර මේක. මෙතන තව මේකක් තියෙන්නේ මගේ අඩි සද්දේ මේ නේ. මෙතනින් තව කාමර වගේක් තියෙන්නේ. ලේඩිස් ටොයිලට් මේ ටොයිලට් තියෙන මේ හැදී මෙතන ටොයිලට් එකක් තියෙන්නේ. මේක තනිකර ස්වේදන ප්ලේස් එකක් තියෙන මෙතන පේන ඇති. මෙතන අර මම ඉස්සරහින් ආපු කෑල්ල මෙතන වහලා තියෙන ඉස්සරහින් මේ මම හිතන පිටිපස්ස කෑල්ල මෙතන තියෙන පිටිපස්ස කෑල්ල මේ ඔක්කොම වහලා තියෙන්නේ. මේක තමයි පඩිපෙළ. අපි උඩට යන්. මේක ඇතුළට යන්. බවුලු දරාගල දෙන මේ ප්ලේස් එක අපිට අර කොනට ගියා නම් හොඳ view එකක් බලා ගන්න පුළුවන්. අමුතු සද්දෙත් යන මේක ඇතුලේ. ඔන්න යාළුනේ මේ කුඩ ඉඳන් තමයි ගල් ගහන කියන කතාවක් තියෙන්නේ. මම මේ උඩටම ඇවිල්ලා තියෙන්නේ මෙතන. එහා පැත්තේ මුහුද තියෙන්නේ. ඉතින් මෙතන මිනිස්සු මම හිතන හවස් වරුවේ මේ බීච් එකට එනවා. මෙතන ඉඳන් හරියටම හය මාර වෙද්දි මෙතන ඉන්න අවට ඉන්න මිනිස්සුන්ට ගල් ගහලා කතාවකුත් තියෙනවා. මට නම් එහෙම වෙලා නැහැ. මොදුකොත් මම මේ හැරි ප්ලේස් එකේ ඉන්නේ නැහැ. මේක ඇත්ත නැත්ද අපි මේක රෑ වීඩියෝ එකක් බලමු. ඉතින් බේනවා මේ ප්ලේස් එක.
මේක තමයි ප්ලේස් එක. සුපිරිම ලොකේෂන් එකක් තියෙන මේ හැගේ. පට්ට ලස්සනයි මේ. අපරාධ මේවා මොන වුණත් මේ අපරාධ ප්ලේස් මේ වගේ තමයි වටිනාකමෙන් යුක්ත මේ තැන්. අපරාධ මේ විනාශයලා යනවා නිකන්. කවුරු හරි මේක හදලා ගන්න පුළුවන් වුණා නම් මේක වටිනවා. එහෙනම් අපි සල්සරට යන්න. තව පඩි වෙලක් තියෙනවා මේ උඩ. මේ උඩින් යන්න තියෙන්නේ. මේ ගල් කෑලි ඔක්කොම තියෙනවා කියන්න දන්නේ නැහැ මේවා මිනිස්සුන්ගේ වැඩද කියලා ගල් ගහන්න නැත්නම් මිනිස්සුන්ගේ වැඩද කියලා නැත්නම් මොකක් හරි ක්‍රියාවක් නිසා මෙතනට එන මිනිස්සුන් බය කරන්නේ මොකක් හරි කරනවද දන්න කියන නම් මම දන්නේ නැහැ හෙත් මෙතන අනිවාර්යෙන් රෑ වීඩියෝ එකක් කරන්න හිතනවා දවල් ඔබෙත් මේන් බයක් තියෙනවා ඉතින් රෑට මෙතනට ආවනම් කොහොම අත්දැකීමක් තියෙන කියලා මට හිතා ගන්න පුළුවන් ඉතින් ඔයගොල්ලන් බලන ඔයගොල්ලන්ටත් හොඳ අත්දැකීමක් ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන් එහෙනම් අපි ආපහු මේ පැත්තට හැරිමු. උඩටම ඇවිල්ලා තියෙන්නේ. අටම ලොකේෂන් එකක් තියෙන්නේ. කාමර මං හිතන්නේ. තල්ලේ කාමරකට ආවද අපි විශ්වය හදන මේ ප්ලේස් එකට ආවම මම ආපු බයික් එක තමයි අතන තියෙන්නේ මං තියලා ආව එතන අපි ආයි ඉස්සරහට යමු. ඉතින් ගයිස් මේ තුන්වෙනි තට්ටුවම අපි නැගලා දැන් පල්ලෙට බහින යන්නේ. කිසිම මොකුත් අපිට මොකුත් බලාගන්න බැරි වුණා මෙතනට ආපු එකෙත්. මම හිතන්නේ මෙතන මොකක් කරේ ඇති කියලා. කාමරේටත් අපි ඔක්කොම බැලුවා. මේක තමයි පල්ලෙහා. සීට් කාලයක් මොකරි බිමට වැටුණා. මොකක්hari කුඩු වුණා වගේ. කරන්නේ ෂිෆ්ට් එකක් වැටුණා බිමට 99න් බේරුනේ දැන් ඔක්කොම දිරලා තියෙන්නේ මේ තැන් ඒසි වෙන වැඩි ඔක්කොම දිරලා තියෙන්නේ මොන වෙලාවෙ හුලකට ඔක්කොම කෑලි කැටන් වැටලා තියෙන්නේ මේ බිම ඔක්කොම 99න් බේරුනේ වැඩිලා ඉන්නේ නැතුව මෙතන යන එක හොඳයි මේක තමයි ප්ලේස් එක තනියම මේ ප්ලේස් එකට ඇවිල්ලා පොඩි රිවිව් එකක් වගේ මං කරා අමුතු මිනිස්සු කියන කතා ඇත්ත වගේ නිකන් උඩින් මං හිතන්නේ මේක මොකක් කර දෙයක් නේද අනිවාර්යෙන් මට මොකක් කර වෙන්න ඕනේ මේ දෙයක් වුණා නම් උඩින් ෂීට් කැලියම් වැටුණා මං හිතන්නේ ඔක්කොම කඩන් වැටි වැටුණා තියෙන නිසා තමයි හැම දෙයක්ම වුණේ කියලා මං හිතනවා බයක් නෑ බය වුණා නම් අපිට මේ වීඩියෝස් කරන්න විදියක් නෑ ඉතින් මම බය නැතුව මේ වීඩියෝස් මම කරන්නේ අනිවාර්යෙන් මට හොඳ හයියක් මේ ගැම්මක් තියෙනවා මම ඒ හින්දා මම බය නැතුව මේ වීඩියෝස් කරන්නේ තව හුඟක් තැන් තියෙනවා
මේක යන්න ගියා නම් වැඩක් නැති වෙනවා. ඉතින් මම ඒක තමයි උඩ ටික ලස්සන ලොකේෂන් එකක් තිබ්බා. ඉතින් මම ඒ ටිකත් පෙන්වන්න තමයි උඩ ටික ඔපන එක කාම වලට ගියේ. ඉතින් අනිවාර්ය අපිට මෙතන රැට ආව නම් හොඳ දෙයක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් රෑ වීඩියෝ එක ඕනේ කියලා හිතන කට්ටිය අනිවාර්යෙන් මේකට ලයික් 3000ක් අරන් දෙන්න. අරන් දෙන්න කියන්නේ ලයික් 3000ක් ආවත් මම මේකේ රෑ එක ළඟදිම කරනවා. එහෙනම් පුළුවන් තරම් ෂෙයා කරන්න, මට උදව් ෂෙයා කරලා උදව් කරන්න. ඉතින් මේ වීඩියෝ බලන ඔයගොල්ලන් ඉල්ලන්නේ අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් එකගෙන ඔබල තියාගන්න. ඉතින් මේක ඇතුලේ මම කතා කරන අසේ මොන මොනව පෙන්ලත් දන්නේ නැහැ. ඉතින් කියන්න නම් දන්නේ නැහැ. මම එඩිට් කරන තුරා මේ අපි ඔක්කොම බලන්න වෙන්නේ. ඒ හින්දා ඉතින් මම මොකද මේක తీනවා නම් අනිවාර්යෙන් හයියක් කරලා දාන්නම් හැම දෙයක්ම. එහෙනම් අපි ආයිත් මේකේ රෑගේදී හම්බෙමු. ලයික් 3000ක් ආවොත් මෙතන මම රෑග කරනවා. එහෙනම් අපි ආයිත් තව වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් සෝලනවා හැමෝටම සුබ දවසක්.